තරඟය අතරමැද. එක් ක්‍රීඩකයෙක් බිමට ඇද වැටිලා ඉන්නේ. බොහොම අපහසුයෙන්. බලන්න ඒ වෙලාවේ තමන්ගේ තරඟේ නතර කරලා කවුද එතනට උදව්වට එන්නේ කියලා. පාද දෙකම අහිමි වුණ ක්‍රීඩකයෙක් ඔහු. මේ ක්‍රීඩකයාට උදව් කරන්න තමයි ඔහු නතර වුණේ. ඊට පස්සේ තවත් පිරිසක් ආවා උදව්වට. ඒත් ඔහු ඉවත් වුණේ නැහැ. අනෙක් පිරිසට කියනවා ඔහු පරිස්සමින් එක්කන් යන්න කියලා. ඊට පස්සේ තමයි ඔහු තරඟයට අවතීර්ණ වුණේ. පාද දෙකම නැති වුණත් ඔහුගේ හිත කොයිතරම් පිවිතුරුද. තියෙන අය නැවතුණු නැති තැන ඔහු නතර වෙලා ලෝකයටම කියලා දුන්නේ ඒ කාරණය. පුළුවන් හැම වෙලාවකම තවත් කෙනෙක් වෙනුවෙන් නවතින්න. උදව්වක් ඕන තැනකදී උදව් කරන්න. ලෝකේ කියන්නේ අපි හැමෝම බෙදා දෙන මනුස්සකමට. මනුස්සකම හම්බ කරන්නත් හරි අමාරුයි කියලා අහලා ඇති ඔබත්. ඉතින් අමාරුවෙන් හම්බ කරන මනුස්සකම බෙදලා දෙන්න ලෝකයට. මේ ප්‍රවෘත්ති හැබැයි වෙනස්. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ ඔබන්න.